හරි මගේ පුතේ. right. මුලින්ම මගේ පුතාට සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. අද අපි IELTS වල ස්පෝකන් වලටත් වඩා IELTS වල ස්ටාර්ට් එකක් ගන්න දවසේ. එතකොට මගේ පුතේ මේ වෙනකන් අපි දැන් ගිය අඟහරුවාදා සෙමිනාර් එකක් කරානේ. මේ වෙද්දි මම IELTS ගැන පොඩි විස්තරයක් කරලා ඉන්නම්. මොකද ඒක දැනට ඔයාලගේ කැම්පස් එකේ ඉන්න අයියලා අක්කලා ඉන්නවනම් එහෙම නැත්නම් ලංකාවෙන් යන්න බලන් ඉන්න හැමෝම යන්නනේ බලන් ඉන්න සුදුසුකම් සහිතව යන්න බලන් ඉන්න කවුරු හරි ඉන්නවනම් මේ ඉන්ට්‍රොඩක්ෂන් එක යාලට ගොඩක් වැදගත් වේවි. හරි. මෙන්න මෙහෙම. IELTS වචන වලින් ගත්තොත් ඉන්ටර්නැෂනල් IELTS කියලා කියන්නේ English language international English language testing system. අන්තර්ජාතික ඉංග්‍රීසි භාෂාව පර්යේෂණය කරන පද්ධතියට තමයි IELTS කියලා කියන්නේ. මේ IELTS වලදී මගේ පුතේ පුතාලා කලින් කරපු කෝස් එකේදී වගේමයි speaking, listening, reading, writing කියන භාෂාවක තිබිය යුතු සියලුම අංග ඔයාගේ චෙක් කරනවා. අට මේවා තියෙනවද කියලා. listening වෙනම, speaking වෙනම, reading වෙනම, writing වෙනම වෙනම චෙක් කරනවා මගේ පුතේ ඔයාව. හරිද? ඒ වෙනම චෙක් කරලා චෙක් කරලා ඊට පස්සේ වාට ඕවරෝල් රිසල්ට් එකක් හම්බ වෙනවා. ඔන්න ඔය ටිකෙන් එන ටිකෙන්. සාමාන්‍යයෙන් මගේ පුතේ ඔයා ලංකාවේ ඉඳන් පිට රටකට ලොකු රටකට යන්න ඉන්නවනේ. දැන් ඒතකොට පුතාලා හිතයි සර් ඉතින් අපි තාම ඕලෙල් ඉවරෙච්ච ගමන්නේ අපිට රටකට යන්න ඕනේ නැහැ නේ කියලා. හරි. නමුත් මේක අර ප්‍රී රෙඩි වීමක් වගේ කලින් ඉඳන් නිකන් මුහුද ළඟටම ඇවිල්ලා පීරණ ඉගෙන ගන්නවට වඩා කලින් ඉඳන් තමන් හරියට ට්‍රැක් එකට ආවොත් එහෙම තමන්ට මේක කරගන්න පුළුවන්. මොකද මගේ පුතේ ඔක්කොම හොඳට වෙලා IELTS 4-5 පාර කරන ළමයි ඉන්නවා ඕන තරම් ලංකාවේ. මගෙත් යාළුවෙක් හිටියා. A level ඉවරලා එයා ඕස්ට්‍රේලියා යන්න තමයි හිටියේ. එයා දැන් නම් ගිහිල්ලා හැබැයි අවුරුදු 3ක් විතර ලංකාවේ ඉඳලා තමයි ගියේ. ඇයි IELTS ඉංග්‍රීසි ප්‍රශ්නේ හින්දා. එච්චර වැඩ බැරි ළමෙක් නෙවෙයි. O level වලට B එකක් තියෙනවා. A level English වලට C එකක් තියෙනවා. එහෙම තියලා ඒ ළමයා IELTS 4 පාරක් හෝ 5 පාරක් කරා. යාන්තම් ඒ අවශ්‍ය ඒ ලකුණ ලබා ගන්න. දැන්ට අයිඩියා එකක් ඇතිනේ. ලොකු රටවල් වලට යද්දි මගේ පුතේ UK ඒ කියන්නේ එංගලන්තේ US ඇමරිකා කැනඩා ඔස්ට්‍රේලියා සහ නිව්සීලන්ඩ් වගේ ලංකාවට වඩා ගොඩක් උසස් සාමාන්‍යයෙන් පාරේ අතු ගන්න මිනිස්සෙක්ගෙත් ලංකාවේ ඉහළ පැලැන්ති එක්කෙනෙක්ගේ පඩියකට සමාන වෙන පඩියක් හම්බෙන සමානාත්මතාවය අගයන අනිත් මිනිස්සුව පහත් කරලා කතා කරන්නේ නැති තාක්ෂණය පැත්තෙන් ගත්තොත් සෑහෙන දියුණු වෙලා තියෙන රටකට යද්දී ඒගොල්ලන්ගේ නේටිව් ලැන්ග්වේජ් එක අපිට ඉගෙන ගන්න වෙනවා. නේටිව් ලැන්ග්වේජ් එක කියන්නේ ඒගොල්ලෝ
පොඩි කාලේ ඉඳන් කතා කරපු භාෂාව ඒ තමයි ඉංග්‍රීසි අපිට පුළුවන්ද කියලා බලනවා. ඒ මිනිස්සු බලන්නේ අපිට සිංහල පුළුවන්ද කියලා. ඒක ඒගොල්ලන්ට වැඩක් නැහැ. එයාලා පරිසරයේ වැඩ කරන්න පුළුවන් තරමට වාට ඉංග්‍රීසි දැනුමක් තියෙනවද කියලා චෙක් කරනවා ඒගොල්ලෝ. ඒතකොට එන්නේ එහෙම චෙක් කරද්දී ඒක චෙක් කරන ක්‍රමය තමයි IELTS කියලා කියන්නේ. IELTS එකේ listening reading is එන්නේ වගේ ගොඩාක් අහනවා. අපි දැනට නිකන් සාමාන්‍ය සාම්පල් පේපර් එකක් බැලුවොත් මගේ පුතේ පොඩි අයිඩියා එකක් තියෙන්න එපා. ඔයාලට listening එකක් දැනට මම group එකේ දැම්ම කලින් මාසවල හිටපු අයට කොහොමත් ඒගොල්ලොන්ගේ print එක ඇති ඕකේ. දැනට පොඩි අයිඩියා එකක් ගන්න කොහොම එකක්ද මේ කියලා. මේක මගේ පුතේ Cambridge වලින් තියෙන exam එකක්. IELTS වල තියෙන exam එකක්. Cambridge IELTS කියලා තමයි වැඩේ යන්නේ. මේකේ මුලින් ගොඩාක් introduction එකක් යනවා. සාමාන්‍යයෙන් අපිට exam එකක් පටන් ගන්න මෙන්න මේ ප්‍රමාණයෙන්. මේ තියෙන listening paper එක. listening paper එකේ අපිට sections 4ක් කියලා ප්‍රශ්න අංක 40ක් හම්බ වෙනවා මගේ පුතේ. මෙන්න මෙහෙම section එක ඉවර වෙන්නේ මෙන්න මේ 40ත් ඉවර වුණාට පස්සේ. මෙන්න මේ හරිය. ඕකේ අපිට විනාඩි 26ක 20 පැය භාගයකට කිට්ටු වෙන රෙකෝඩ් එකක් යනවා. ඒ රෙකෝඩ් එක අහලා තමයි අපි උත්තර දාන්න ඕනේ. මේ වගේවත් තමයි පුතේ කල් යන්නේ. මොකද දැන් හිතන්නකෝ ඔයත් එක්ක ඔයාගේ යාළුවෙක් එහා පැත්තේ ඉන්නවා කියලා. ඔයාට පුළුවන් වුණා කියලා වැඩේ සමහරවිට එයාට පුළුවන් බැරි වෙන්න පුළුවන්. ඇයි ඒ? එක එක්කෙනාගේ ඉංග්‍රීසි වලට කන හුරු වෙලා තියෙන ප්‍රමාණය වෙනස් නිසා. ඊට පස්සේ මගේ පුතේ මෙන්න තියෙනවා රීඩින් කලින් ස්පෝකන් එකේ කට්ටිය කරලත් නැහැ මේ වගේ රීඩින්. මොකද මේ වගේ රීඩින් ඇවිල්ලා එන අමාරුයි. රීඩින් එකේ තියෙන එකක් උත්තරය අහලා තියෙන තව එකක්. මේවා නිකන් සිංහල තේරුම් ඔක්කොම ටික ලියාගත්තත් මේකේ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න බෑ. මොකද මගේ පුතේ මේවා තියෙන scientific article ලේසි නැහැ තේරුම් ගන්න. scientific article එන අමාරුයි. කොහෙන්ද දෙන්න පොයින්ට් එක කියලා හරියම තැනින් බලා ගන්න. සෑහෙන ලොකු දෙයක් ගේමක් දෙන්න වෙනවා මේ වගේ රීඩින් වලදී. මේ වගේ රීඩින් පැසේජස් 3ක් එනවා. ඔයාලට IELTS වලදී. ඔන්න ලොකුවට එන රීඩින් මේ තියෙන තුන්වෙනි පැසේජ් එක. මේ ඔක්කොගෙම තමයි බලලා ලියන්නේ. IELTS අමාරුයි. බොරු කියන්න ඕනේ IELTS අමාරුයි. ඊට පස්සේ මම පුතේ රයිටින් එකේදී මෙන්න මෙහෙම ඔයාලට chart වර්ගයක් ගැන විස්තර කරන්න එනවා. දැන් O level වල නම් ආයේ bar chart එකක්නේ. මේකේ line graph වෙනවා. ඒ වගේම line chart එනවා. දැන් මේකේ නම් line chart එකකුයි pie chart එකකුයි දෙකක් විස්තර කරලා තියෙනවා. ඒකක් විස්තර කරන්න ඕනේ. සහ චුට්ටක් හරි හුරු ප්‍රශ්නයකට තියෙන මේ රයිටින් ක්ලාස් එකේ දෙවෙනි එක. ඒ තමයි රචනාව. රචනාවට අපිට ලකුණු විනාඩි 40ක් හම්බ වෙනවා. වචන අපි 250ක් ලියන්න ඕනේ. මෙන්න මෙහෙම ලොකු විස්තරයක් දෙනවා. ඔය විස්තරෙන් අරගෙන විස්තරේ තර්කයක් දෙන්න. දැන් මේක එක නිකන් බලමු ඕන්න. There are many different types of music in the world. ලෝකයේ විවිධ වර්ගවල music සංගීතමයන් තියෙනවා. Why do we need? අපිට ඇයි මේවා අවශ්‍ය? Is the traditional music of a country more important than the international music? රටක තියෙන සාම්ප්‍රදායික තියෙන ඒ සංගීතය වඩා වැදගත්ද කියලා අහනවා අන්තර්ජාතික සංගීතයට වඩා. That is heard everywhere nowadays. දැන් හැමතැනම කියන්න ගන්නවලු අන්තර්ජාතික සංගීතයට වඩා ගැමිකම එහෙම නැත්නම් එදා ඉඳන් ආපු සංගීතය ගොඩක් හොඳයි කියලා. මෙන්න මෙහෙම මාතෘකාවක් දීලා මේක යටතේ අපි ගමේ සංගීත හොඳයි නගර ඉන්ටර්නැෂනල් හරියන්නේ නැහැ කියන්නත් බෑ. ඉන්ටර්නැෂනල් හොඳයි ගම හරියන්නේ නැහැ කියන්නත් බෑ. ওই දෙක මැද තැනකින් ඉවර කරන්න ඕනේ. මෙන්න මෙහෙම තමයි අපිට මාතෘකාව දෙන්නේ. මොකද උන්නත් මේ මාතෘකාව දෙන්නේ ඔන්න ඔය ටයිප් එකට. හරිද? ඊට පස්සේ මම ගොතේ ඒකට වචන 250යි ස්පීකින් ටෙස්ට් එක. ඕගොල්ලෝ ඔන්න YouTube එකේ බලන්න. YouTube එකේ ඕන තරම් තියෙනවා IELTS ස්පීකින් ටෙස්ට් එක එන්නේ මෙහෙම මගේ පුතේ.
අපිට ස්පීකින් ටෙස්ට් එක කොටස් 3කට අහනවා. දැන් මේක බලන්න. candidates queue card. යුනිවර්සිටි එකක ඉන්න ආයතනකරුවෙක්ගේ ගැන තමයි මේ අහන්නේ. මෙන්න මේ පේපරේ අපිට IELTS ඇත්තටම ලියන්න යද්දි දෙන්නේ නෑ මගේ පුතේ. IELTS ලියන්න යද්දි මේ පේපරයක් මුකුත් දෙන්නේ නැහැ. නිකන් හිස් කොලයක් දෙන්නේ. මේක තියෙන්නේ එක්සැමිනර් ගාව. ඒ කියන්නේ අපිට විභාගෙ දෙන එක්කෙනා ගාව තමයි ඒක තියෙන්නේ. ඒකෙන් තමයි වැඩේ යන්නේ. But you have just arrived at a new university. දැන් ආවෙතරළු යුනිවර්සිටි එකකට. It's orientation week. Orientation එක කියන්නේ මගේ පුතේ සාමාන්‍යයෙන් අපිට course ගැන හඳුන්වන්න අන්න එහෙම හඳුන්වන සම්මන්ත්‍රණ කාලයක් තියෙනවා. අන්න ඒකට තමයි orientation කියලා කියන්නේ. And you want to know about the different clubs and associations you can join. පාඩ දැනගන්න ඕනලු විවිධ club ගැන සහ association ගැන clubs and associations you can join. පාඩ සම්බන්ධ වෙන්න ඕන. Your examiner is a student representative. Ask the examiner about one thing. අපිට දැන් ගියාට පස්සේ examiner විස්තර කරනවා මෙන්න මෙහෙම එකක්. IELTS speaking type 1. You have just arrived at the university. It's orientation week and you want to know about the different types of associations you can join. Your examiner is a student representative and I ask me about those type of things. මෙන්න මේවා අපි examiner එකෙන් අහන්න ඕනේ. එහෙම නැත්නම් examiner අපෙන් අනිත් පැත්තට ප්‍රශ්න අහනවා. ඒවට අපිට උත්තර දෙන්න සිද්ධ වෙනවා. එන්න එහෙම ගියාට පස්සේ මගේ පුතේ මෙන්න මේ තියෙන ඒවෙන් අපිට ප්‍රශ්න ටික අහන්න පුළුවන්. මේ තියෙන section 1 එකක් විතරයි. section 2 එකේ අහන්නේ මගේ පුතේ අපිට පොඩි මාතෘකාවක් දෙනවා. එහෙම නැත්නම් පොඩි මාතෘකාවක් අපි හිතමු මෙහෙම එකක්. A trip you went on. ඔයා ගිය trip එකක්. කියන්නේ ඒ වෙලාවේ මාතෘකාව දෙන්නේ මොකක් හරි මාතෘකාවක් දීලා අපිට විනාඩියක කාලයක් දෙනවා. ඒ වෙලාවෙම අපි කතාව හදා ගන්න ඕනේ. හරිද? ඒ වෙලාවෙම අපි කතාව හදා ගන්න ඕනේ. මෙන්න මෙහෙම කියනවා මම මෙන්න මෙහෙම කියනවා මම මෙන්න මෙහෙම කියනවා කියලා. ඊට පස්සේ අන්නේ කතාව විනාඩිය ඉවරනාට පස්සේ අපිට ඒ කතාව අපි ඒගොල්ලෝ ඉස්සරහා කියන්න ඕනේ. ඒගොල්ලෝ ඉස්සරහා කියද්දී ඒගොල්ලෝ අපි භාවිතා කරන වචන සාමාන්‍ය හැම මිනිස්සෙක්ම පාවිච්චි කරන පොඩි වචන නම් ඊට පස්සේ ඒගොල්ලෝ අපිට මහ ලොකු බෑන්ඩ් එකක් දෙන්නේ නැහැ, ලොකු රිසල්ට් එකක් දෙන්නේ නැහැ. පොඩි රිසල්ට් එකක් දීලා අයින් කරනවා. එහෙම නැති අවස්ථාවල හොඳ රිසල්ට් එකකට යන්න නම් හොඳට කතා කරන්න වෙනවා ඒගොල්ලොත් එක්ක ඇඩ්වාන්ස් ඉංග්‍රීසි. සාමාන්‍ය ඉංග්‍රීසි නෙමෙයි ඇඩ්වාන්ස් ඉංග්‍රීසි පොඩ්ඩක් කතා කරන්න වෙනවා. right. අපි ඕනනම් පොඩි වීඩියෝ එකකුත් බලමුද? එතකොට පොඩි අයිඩියා එකක් ගන්න හැකියි. Yes, sir. right. මෙන්න මෙතෙන්ට එමු බලන්න එහෙනම්. මෙන්න මේ වීඩියෝ එක. මේ ඇවිල්ලා IELTS වල වීඩියෝ එකක්. මම මේ group උත් දාන්නම්. නිකමට පොඩි අයිඩියා එකක් ගන්න මෙන්න මෙහෙම පටන් ගන්න. මේකේ ගන්න පුළුවන් හොඳම රිසල්ට් එක වගේ පුතේ band 9. band 9 එකක් සාමාන්‍යයෙන් ගන්න සුද්දෙක්ටත් අමාරුයි. මොකද රිසල්ට් එක ටිකක් ඇඩ්වාන්ස් ඒගොල්ලෝ කියන එක සහ අර අපි සාමාන්‍යයෙන් ඉගෙන ගන්න ඒවා නෙමෙයි වැඩේ තියෙන්නේ. හරි. පොඩි අයිඩියා එකක් ගන්නත් එක්ක මම පොඩ්ඩක් ප්ලේ කරන්න. just on group එකට දාන්න. හරි. විනාඩියක් පොඩ්ඩක් අහන් ඉන්නකෝ. Speaking test of the International English Language Testing System taking place on Saturday, the 11th of March at Beacon Centre. Centre number BN367. The candidate is Sabine Balancheri and the candidate number is 0003400. The examiner is Carol Kennedy and the examiner number is 433816. Good afternoon. What is your full name, please?
My full name is Breen Valentin. And what should I call you? You can call me Saba. May I see your identification, please, Saba? Yes, thank you. Now, in this first part, මුලින් මගේ පුතේ ඔයගේ සාමාන්‍ය ඉන්ට්‍රොඩක්ෂන් එක ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොයි විදිහටද ඔයාගේ මුලින් පාස්පෝර්ට් එක දෙන්න ඕනේ සාමාන්‍ය IELTS කරද්දී මොකද රට යන්න කරන්න කියලා කොහොමද දන්නවනේ ඒවත් එක දැන් මේක අපි කරන රට යන්න නෙමෙයි නමුත් අයිඩියා එකක් තියෙන්න බෑ කවදාම හරි IELTS ලංකාවේ කළත් සෑහෙන හොඳ ජොබ් එකකට යන්න පුළුවන් එච්චර පිළිගැනීමක් තියෙන එක්සෑම් එකක් මේ ලෝකේ දැනට හොඳම ඉංග්‍රීසි වලින් තියෙන එක්සෑම් එක මේක කරගත්ත කියන්නේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසි පුළුවන් ඕන එකක් පුළුවන් මේක පොඩ්ඩක් උනන්දුවෙන් අහන්න මම දන්නවා ඔයගොල්ලන්ගේ දැන් මේ A level class එකේ මට හරි ආසයි කරන්න මොකද වැඩ අල්ලගන්න දඩ බඩ ගාලා වැඩේ අල්ලගන්න රයිට් කේසස් ටිකක් ඉන්නේ හරි ලේසි කරන් යන්න පොඩි තැන ඉඳන් විස්තර කරන්න ලොකුට අවශ්‍ය නැහැ විනාඩි 5ක් විතර හොඳට අහන් ඉන්න මෙයා මේ මොකද්ද කියන්නේ කියලා එතකොට අයිඩියා එකක් ගන්න හැකියි මෙහෙම තමයි එක්සෑම් එක කියන්නේ මෙහෙම තමයි යන්නේ එතකොට මගේ පුතේ දැන් අපි කතා කරේ ස්පීකින් අන්න ඒ වගේ ලස්සන පැටර්න්ස් එනවා මේක තමයි අපි යන්න ඕන ලෙවල් එක ඒක දැන් ඉඳන් ආෆ්ටර් ලෙවල් ඉඳන් යන්න පුළුවන් නම් ගොඩ I'd like to ask you some questions about yourself. Let's talk about where you live. Where do you live in your country? I live in Hyderabad, which is the capital of Andhra Pradesh, in the southeast of India. It is a very big city, about 7 million people live there. And is it an interesting place to live? Oh yes, a very interesting place to live. Hyderabad has a very long history. So there are lots of ancient forts, mosques, and other monuments. There is a very beautiful lake, and there are also lots of wonderful markets. And will you live in Hyderabad in the future? Yes, I think once I finish my studies here, I'll go back to Hyderabad. My husband is from Hyderabad too, so I think we'll stay there. Now let's talk about hobbies and interests. What hobbies and interests are popular in your country? People have many different pastimes in my country. I think the most popular these days are things like gardening, do-it-yourself, which is when people, usually men, make things for their home. I think women tend not to have too many hobbies. You can't really go shopping for a hobby. I think in the past, women used to fill up the leisure time that they had with craft activities, but sewing and knitting might sort of. I think reading is still very popular, especially now these days with the new e-readers. And which hobbies and interests do you enjoy? Well, like a lot of people, my work takes up a lot of my time. And at the weekend, I like to meet up with my friends or go out with my husband. So I don't really have much time for hobbies. But I do read a lot, especially history and biography. Also, I love collecting art. So I go to a lot of art fairs. I really like colorful abstract art, which really brightens up my heart. And what hobbies and interests did you have as a child? Gosh, that was a long time ago. Let me think. I used to collect gearing. I think I had about 20 or 25. They were silly things really, but fun for a small child. I used to like painting and drawing. My parents were very supportive and they bought me a lot of oil paints, but I'm not really very talented. I also played the clarinet. I was in a junior orchestra. I remember once we played a concert and my reed broke during the first piece, and so I couldn't make any sound. And do you think parents should encourage their children to have a hobby or interest? Oh yes, very much so. I think it is very important for children to have something other than school, television and computers. Sometimes a hobby can turn into a very successful career, but even if it doesn't, it can help the child develop as a person as they learn about new things and meet new people who share the same hobby. Now let's move on to talk about the weather. Do you prefer hot weather or cold? I think I prefer cold weather.
I know most people prefer hot weather, but it is always so hot in my country that it is such a nice change to feel the cold. Of course, in the cold, it's very easy to put on a hat and gloves to keep ourselves warm. Tell me about the weather in your country at different times of year. India is so big that there are many different climates. So I'll just talk about the weather in Hyderabad. Generally, we have a tropical wet and dry climate. That means the summers, March to June, are hot, over 30 degrees, and very humid. Sometimes it can reach over 40, which is just unbearable. At the end of the summer, the monsoon comes, and it rains for about 3 months. After the rainy season, it's winter, which is quite short, just a couple of months. Which time of year did you enjoy most as a child? Well, I think like most children, I would say the summer, when we had the long school holiday. But I always preferred spring. There's something so lovely about when everything starts to grow again to the winter. You can almost smell it in the air. And has the weather changed much in your country in recent years? I don't think so, really. I know that in some countries, the climate has been changing because of global warming, but where I live, it seems to be the same. Just heat and rain. I have noticed something. In recent summers, when it's very hot, there have been many water shortages. I don't remember that happening when I was younger. Thank you. right තේරෙනවනේ ඔන්නෝම එකපාරට ඔළුවට යන්නේ නැතිව එකපාරට තේරෙන්නේ නැතිව මොකද්ද මේ කියන්නේ නිකන් අර ඉංග්‍රීසි ඇක්සන්ට් එකනේ මගේ පුතේ කියන්නේ අපි කතා කරන ලැන්ග්වේජ් එකෙන් නෙමෙයි කියන්නේ පැහැදිලිනේ ඒක තමයි මේක ડોක්ටර්ස්ලටත් අමාරු ඇත්තම කතාව ડોක්ටර්ස්ලත් මගේ පුතේ මේවා දැන් අවුරුදු 5ක් විතර ඩිග්‍රී කරලා IELTS වලට වෙනවා හිනන්ට මහන්සි වෙනවා ඔය කතන්දරේ ඉඳන් ඒ ඇවිල්ලා සාමාන්‍ය දැන් අද මම දැන් වෙනදට අපේ ක්ලාස් එක කරන්නේ මම මොකක් හරි කියලා ඒකෙන් මම ඔයාලට තේරිච්ච එක අහලා එහෙමනේ ඒ ලිස්නින් එකනේ දැන් මේකේ ඇක්සන්ට් එක එකපාරට ඔයාලට හුරු නැති හින්දා මම අද එක එක්කෙනෙන් අහන්නේ නැහැ නෝමල් එකේ අපි බලාගෙන යන් කොහොම පොඩි අයිඩියා එකක් ගන්නවද ඊට පස්සේ අපි පොඩ්ඩක් IELTS ලිස්නින් එකකුත් කරලා බලමු මොකද තත්ත්වය කියලා මුලින් එකපාරට වරදිනවා ඒක සාමාන්‍යයි ඒක ඕනම කෙනෙක්ට සාමාන්‍යයි එකම දේ හරි මෙන්න මේ තැනට තමයි මම යන්න ඕනේ කියලා ඔයාලට අද අයිඩියා එකක් එන්න ඕනේ දැන් කෝස් එකට ආව පුතාලා කෝස් එක ඉවරයි තව සතියකින් විතර ඊට පස්සේ එතනින් පස්සේ ඔයාගේ කරියර් පාත් එක එහෙම නැත්නම් ඔයාගේ ලොකු අපිට ලොකු හිණ තියනවනේ මගේ උතේ ડોක්ටර් ඉංජිනේරින් කොහොම හරි ඩිග්‍රියක් කියන හීන දැන් කොහොමත් ඔයලෙවල් ළමයිගේ තියෙනවනේ ඒක රජයේ කැම්පස් එකකින් නොවෙන්න පුළුවන් සමහර විට ප්‍රයිවට් කැම්පස් එකකින් වෙන්න පුළුවන් නමුත් දැන් හැමතැනම මෙච්චර මේ කට්ට කාලා උගන්වන්නේ දෙමව්පියෝ ඕගොල්ලන්ට අන්න ඒ වගේ ලොකු හීනකට යන්නනේ මාස්ටර්ස් අතරින්නකො ඩිග්‍රියක් අඩුමතර දැන් නිකන් A level විතරක් කරා කියලා ඇත්තටම ගණන් ගන්න නැහැ නේ පුතේ. එතකොට ඒ වගේ තැනකට ඔයා යද්දී ඒ වගේ තැනකත් highlight වෙන්න, qualified වෙන්න මේ වගේ දෙයක් තියෙනවා. හරි. මුලින් IELTS වලදී අහන්නේ සාමාන්‍ය introduction එකක්. දැන් මගේ පුතාලා අහන් හිටියා නම් මේ ළමයාගෙන් අහනවා මෙයාගේ ප්‍රදේශ ගැන විස්තර කරන්න කියලා අහුවා. ඊට පස්සේ මෙයාගේ preferences අහනවා. මෙයා කැමති දේවල් cold weather ද hot weather ද අන්න එහෙම මෙයා කැමති preferences ටිකක් ඇහුවා. ඒකට අර අපි උත්තර දෙන්නෙත් මගේ පුතේ අර අපි සාමාන්‍ය නිකන් වචන කල්ලා නෙමෙයි. අර නිකන් accent එකක් තේරෙනවනේ මෙයා නිකන් අර නිකන් posh විදිහට කතා කරනවා කියලා. ඇත්ත කතාව මේ ලංකාවේ තමයි posh කතන්දරයක් තියෙන්නේ. ඇත්තටම posh කියලා කියන්නේ accent එකට කතා කරනවා. ලංකාවේ නිකන් posh කියලා කියන්නේ නිකන් අමුතු විදිහට කතා කරනවානේ. ඒක නෙමෙයි. accent එකට. දෙවෙනි එකේ තියෙන්නේ මෙයාට මාතෘකාවක් දීලා මෙයාට ඒ යටතේ කතා කරන්න කියනවා. අර අතුරු ප්‍රශ්න අහන්නේ නැහැ මාතෘකාව දීලා. විනාඩි 3-4යි මේක ෂූට් එකට අහන් ඉන්නේ. තේරෙන්නේ නැතුනට කවන්නේ පොඩ්ඩක් අහන් ඉන්නේ. ඉස්සරහා ඒවා පොඩ තේරෙයි ඊට පස්සේ. Now I'm going to give you a topic and I'd like you to talk about it for 1 to 2 minutes. You have 1 minute to think about what you're going to say and you can make some notes if you wish. Do you understand? There's your paper and pencil. And here's your topic. I'd like you to describe a gift or present that somebody gave you recently. හරි. මේ තියෙන අර මං කියපු එක. එයාට ටොපික් එකක් දෙනවා. ඒ ටොපික් එක යටතේ කතා කරන්න. දැන් මෙයා අර ක්ලොක් එකක් දැම්මනේ.
ඒ විනාඩියයි දෙන්නේ. මාතෘකාව දීලා විනාඩියෙන් අපි කතාව හදා ගන්න ඕනේ විනාඩි 5ක විතර අපි මොනවද කතා කරන්න කියලා. ඔය චූටි කෑල්ල හරියට අහන් හිටියනම් මට කියන්න පුළුවන්ද මෙයාට මොකද දීපු ටොපික් එක කියලා. මොකද්ද මෙයාට මේ කතා කරන්න දෙන්නේ ටොපික් එක? අහන් හිටියේ නැද්ද? චූටි තැනක් කිව්වේ. ආයෙ පොඩ්ඩකට අහන්න. Correct. I'd like you to describe a gift or present that somebody gave you recently. දැන් කියන්න බලන්න. මොකක් වගේ දැහුනේ? බය නැතුව කතා කරමු. අන්න හරි සුපිරි chat එකට ආවා. A gift or present somebody gave you recently. මොකක් හරි තෑග්ගක් ඔයාලට මේ ළඟදී දීපු. ඒ කියන විනාඩියෙන් හදා ගන්න ඕනේ හදාගෙන කියන්න ඕනේ. මේකෙන් පස්සේ අපි හිමීට අර IELTS listening එකට යමු. Okay. Now you have 1 to 2 minutes for this, so don't worry if I stop you. I'll let you know when the time is up. Could you start speaking now, please? I'm going to talk about a present my husband gave me last year for my birthday. We had gone to Istanbul for a few days. My husband had always wanted to go there. Anyway, we had a few days holiday from work and we decided to fulfill my husband's dream. As I said earlier, I'm really interested in art. And so even though I had no real desire to go to Istanbul, I was totally captivated by all the beautiful buildings and the wonderful arts and crafts that were available there. The Blue Mosque was my favorite building. From the outside, it looks just like a typical Ottoman mosque, but inside it is quite startling. The large windows with the light reflecting on the exquisite blue tiles made it just breathtaking. I asked one of the guides about the tiles, and she told me that they were from Izmir and that they are still made today. When we left the Blue Mosque, we walked down a pedestrian lane full of shops, including some tile shops. In one of the shops, the owner told us that the tiles were made in Izmir. Anyway, one of the tiles really caught my eye. Actually, it sang to me. It was a fish, 4 big fish, and lots of little ones, all in different shades of green. I really wanted it. But when we asked the price, it was very high, something like $300 American. Obviously, I knew we could negotiate, but it seemed such a high price that we just left. The next night, we went out for my birthday meal. Just as we were finishing the dessert, the waiter came over and handed me the most beautifully wrapped gift. I knew at once, because it was very heavy, that it was the fish tile. That's why Thank you. And does this person... right. තේරුණානේ හරියටම ටයිම් එකේදී නවත්තනවා ඒගොල්ලෝ. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ඉතුරු ටික කන්ටිනියු කරයි යනවා. සාමාන්‍යයෙන් ඕක තමයි වෙන්නේ.
මේ වගේ එකද ඊට පස්සේ තව සෙක්ෂන් එකක් යනවා මගේ පුතේ තර්ඩ් සෙක්ෂන් එකක් විදිහට ඒකේ ඔන්න ඔහොම ටයිප් එකක් තමයි වෙන්නේ. හරිද? right. අපි මෙච්චර කාල ස්පීකින් කතා කරා ක්ලාස් එකේ ස්පීකින් විවිධ දේවල් කරා එදිනෙදා දේවල් ටික කතා කරා එහෙමනේ. මෙන්න මේ listening part එක තියෙනවා. මෙන්න මේ section එක මගේ පුතාලාගේ group එකට දාලා තියෙන්නේ. ඒකේ මෙන්න මේ 20ක් වෙනකන් වැඩේ තියෙනවා කොහොමද එන්නේ කියලා අපි පොඩ්ඩක් බලමුද ඕක. ඕක එකපාරට හරියන්නේ නැහැ. අමාරුයි. නමුත් දැන් ඔයා try කරොත් මුකුත් තේරුම් නැති වුණත් ඔක්කොම වැරදි වුණත් ආයෙ පාරක් try කරද්දී ඔයා දන්නව කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේක අර මගේ පුතේ හැමෝටම තේරුම් ගන්න චුට්ටක් අමාරුයි. මේ වැඩේ අමාරුයිනේ. ඒ හින්දා සාමාන්‍ය සැලකිය යුතු මට්ටමක ඉංග්‍රීසි දැනුමකින් තමයි අපිට මේක බලන්න වෙන්නේ. නේද? right. මෙන්න section 2 එකේ ඔයගොල්ලන්ගේ group එකේ තියෙනවා මගේ පුතේ බලන්න 5.2 සහ 3 කියලා වෙනම PDF දෙකක් දාලා ඇති. ඊට පස්සේ section 2 3 කියලා ආයි වෙනම දාලා ඇති නේද? අන්න ඒක section 2 එක තමයි මේ 3 එක අපි ඊට පස්සේ කරමු. 3 එකක් තියෙනවා. මේක දැන්ටම කරපුවා ඇත්තද මේ section 3 එක 3 එකේ කොටස් දෙකක් තියෙනවා. මෙන්න මේක අපි පොඩ්ඩක් බලමුද ඔයගොල්ලන්ට තේරෙනවද කියලා වැඩේ කොට දාගන්න. පොඩ්ඩක් බලන්න. මෙන්න මේකට අදාළ රෙකෝඩ් එක. බලන්නකෝ. The brand of code. මෙන්න මේ brand වල දේවල් ටික දාලා තියෙන්නේ. baby safe ඒකේ හොඳ දේවල් තමයිලු මොකද්ද easy to මොකද්ද කියලා අහන්නේ. මේකේ ප්‍රශ්න මොනවද did not have any ඒකේ නෑලු මුකුත් මේවා babies could trap ළමයින්ට trap වෙන්න පුළුවන් ලුකුලක් වෙන්න පුළුවන්ලු මොනවද කියලා බලන්න ඕනේ in the sidebar. ඊට පස්සේ verdict එක මොකද්ද කියලාත් අහනවා. හරිද? ඔන්නම පොඩ්ඩක් තියෙන්නේ. ඒ section 2 කියන රෙකෝඩ් එක පොඩ්ඩකට බලන්න. section 2 මෙන්න මෙහෙම පටන් ගන්නෙ විනාඩි 4ක විතර පොඩි රෙකෝඩ් එකක් ඒක පොඩ්ඩකට බලන්න ඕනේ. Section 2. You will hear a radio program giving parents advice about buying cots for their babies to sleep in. First, you have some time to look at questions 11 to 17. ඔන්න මුල් ටික අහන්නලු. ඉතින් පස්සේ බලමු. Now listen carefully and answer questions 11 to 17. Hello and welcome to today's Buyer Beware program, where we give you some tips on how to spend your money wisely. Now, in today's show, we're looking at beds for children and babies. Let's start by looking at baby cots. That's for children of up to 3 years old. We tested 3 different cots, all in the budget price range, and as usual, we will feature the good points, the problems, and our verdict. The first cot we looked at was by BabySafe, and it had several good points to recommend it. Our testers liked the fact that it had 4 wheels, so it was easy to move around. The only... ඔන්න පොඩ්ඩක් හොඳට අහගන්න ඕනේ පොයින්ට් එකක් තියෙනවා. මොනවද? බලන්න පුතේ. ඕකේ තියෙන්නේ ඔය බේබි කොට් කියන එකේ තියෙන්නේ මුලින්ම අහලා තියෙන්නේ මොකද්ද කියලා බලන්න. මොකද්ද තියෙන්නේ මුලින්ම? ඒක easy to කියලා මොකක්ද එකක් නේ තියෙන්නේ. easy to කියලා මොකටද මේක පහසු වෙන්නේ කියලා දාන්නනේ තියෙන්නේ. බලමු හොඳේ. ඔන්න මුලින්ම බලයියා. test 1 එකේ who එකනේ ඔය අහන්නේ. හරි හොඳට අහගන්න. ඔය දැන් උත්තරේ යන්තම් ගියා. මම ඒ හරියට තමයි නැවතුනේ. ඔන්න බලන්න හොඳට. දැන්ට රේප් ස්ක්‍රිප්ට් එකත් එක්ක මම කියලා දෙන්නම්. ඒකත් එක්ක බලාගෙන යන්න. හරිද? මෙන්න මෙහෙම තියෙනවා. දැන්ට රේප් ස්ක්‍රිප්ට් එකත් එක්කම බලමුකෝ.
මෙන්න මේ හරියද? to the good points, the problems, and our verdict. The first cop we looked at was by BabySafe, and it had several good points to recommend it. Our testers liked the fact that ඔන්න මම නිල් පාටින් දාලා තියෙන එක තමයි මගේ පුතේ ඔය කියන්නේ. මෙයා කියන එක තේරෙන්නේ නැතුණාට අර නිකන් ඉංග්‍රීසි ඇක්සන්ට් එකෙන් කියන්නේ මෙහෙම කියන්නේ. The first quote we looked at was by BabySafe. It had several good points to recommend it. ඒකට ගොඩක් පොයින්ට් තියෙනවා රෙකමන්ඩ් කරන්න. දැන් බලන්න ඔය මං කියපු විදිහට පැහැදිලිව නෙමෙයි මේකේ එන්නේ. චුට්ටක් බලන්න. the first cop we looked at was by BabySafe, and it had several good points to recommend it. දැක්කනේ? අන්න ඒ ඇක්සන්ට් එකෙන් එන්නේ. දැන් අපිට මේකේ මේ උත්තර තියෙන ටික දෙන්නේ නැහැ එක්සෑම් එකේ. එක්සෑම් එකේ දෙන්නේ සාමාන්‍යව ටිකක් රෙකෝඩ් එක විතරයි. එතනින් බලලා අපිට දාන්න වෙනවා. බලන්න. Our testers liked the fact that it had 4 wheels, so it was easy to move around. The මේකට වීල්ස් 4ක් තියනවලු. එහෙනම් මොකද්ද මගේ පුතේ? it is easy to මේ ඉර ගහලා තියෙන එක බලන්න. move around නේ. බලන්න එයා කියන එක move around වගේද ඇහෙන්නේ කියලා චුට්ටක්. by BabySafe, and it had several good points to recommend it. Our testers liked the fact that it had 4 wheels, so it was easy to move around. move around වගේද ඇහෙන්නේ? migrant වගේනේ ඇහෙන්නේ. හැබැයි ඒ කියන්නේ move around තමයි. අන්න ඒක තමයි ඒ ඉංග්‍රීසි ඇක්සන්ට් එකට අපේ කන හුරු කරගන්න වෙන්නේ. දැන් අපි උත්තරේ දිහා බලාගෙන හිටියත් නිකන් ඇහෙන්නේ වෙනම මොකක් හරි වගේනේ. ඔය Wheels, so it was easy to move around. migrant වගේ එකක් නැහෙන්නේ move around වගේ ඇහෙන්නේ නැහැ නේ. ඔන්න ඕකයි IELTS කියලා කියන්නේ. අමාරුයි. දැන් මෙතෙන්ට මොකද්ද මගේ පුතේ එහෙනම් උත්තරේ? easy to move around. ඔන්න ඔහොම එන්නේ. easy to migrant එහෙම මොකුත් නෙමෙයි. easy to move around. කරන පළවෙනි එකකින්ද මේ වගේ වෙන එක ඉතා සාධාරණයි. හරිද? ඒක කිසි ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක ඉතාම සාධාරණයි. ඔය වගේ එකක් ඔහොම වෙද්දි. පළවෙනි එකනේ. තාම O level වලින් ඇවිල්ලා තියෙන්නේ ලොකු එහෙම එකක් නැහැ මේ හින්දා. හරි. දෙවෙනි එක අහන්න. problems මොනවද? did not have any එකට මුකුත් නැල මොනවද කියලා අහනවා. babies could trap their hispanic sidebar. ඔන්න ඔය ටික පොඩ්ඩක් අහලා බලන්න. The only slight problems with this cot were that it had no brakes, but they didn't think that mattered too much. At first, they were a bit concerned about the sidebar because they felt babies could trap their fingers in it. But our testers felt that this was unlikely to happen, so they've given this one a verdict of satisfactory. ඔන්න ඔහොම තියෙන්නේ. දැන් අපිට AP script එකත් එක්ක බලමුද? මෙන්න බලන්න. AP script එකත් එක්ක මෙන්න තියෙනවා මගේ උදේ. මුලින්ම පොඩක් AP script එකත් එක්ක යන්න වෙනවා. දැන් මුතාලට මුලින් IELTS කරද්දී IELTS class එකකට ගියොත් AP script එක ඕගොල්ලන්ට දෙන්නේ නැහැ. නිකන් රෙකෝඩ් එකයි පේපර් එකයි විතරයි දෙන්නේ. උත්තර ඉතින් අපි 10 පාරක් 10 පාරක් අහලා හරි ගන්න ඕනේ. මෙන්න බලන්න. Slight problem with the quote were that it had no brakes. ඒකට මොනව නෑලුද මගේ පුතේ? brake නෑලු. එහෙනම් 12 වෙනි බලන්න. did not have any නෑලු. මොනවද නැත්තේ? brakes. 12 වෙනි එකට එන්නේ ඒක. ඊට පස්සේ 13 the babies could trap their fingers in it. මේකේ තියනවලු පොඩි පොඩි වලවල් කැලි ටිකක්. ඒ බෑ ඇඟිලි දා ගන්න පුළුවන්ලු චූටි ළමයි. එහෙනම් 13 could trap their fingers in the sidebar. 14 verdict එක මොකද්ද කියලා අහනවා. verdict කියන්නේ මගේ පුතේ විසඳුම මේ වගේ එකකට දෙන්න පුළුවන්. So they happened given this one a verdict. මේකට verdict එකක් දීලා තියෙනවා of මොකද්ද? satisfactory. තෘප්තිමත් භාවයට සඳහා මේගොල්ලෝ මේ verdict එක දීලා තියෙනවා. satisfactory. satisfactory. ඔන්න ඔහොම එන්නේ. දැන් තේරෙනව නේද? මේක
දැන්ට ලියන්න පුළුවන් අමාරුම ඉංග්‍රීසි එක්සෑම් එක වෙලා තියෙන්නේ ඇයි කියලා. රෙකෝඩ් එක පුතාලගේ මේකේ තියෙනවා. හිමීට මම රෙකෝඩ් එක මෙතනින් දාන්නම්. පුළුවන් නම් 15 16 17 18 සෙට් එක පොඩ්ඩක් try කරන්න අපි දෙපාරක්. මම මේකෙත් රෙකෝඩ් එක දාන්නම්. ඔතනින් පස්සේ ටික. දැන්ට විනාඩියයි දැන් බලන්න මේ තව විනාඩි 3යි තියෙන්නේ ඕගොල්ලන්ට. ඔය විනාඩි 3ත් ඔය විනාඩි 3 මම දෙපාරක් ප්ලේ කරනවා. බලන්න 15 16 17 18 ඒවා ඔයාට අහලා දාන්න පුළුවන්ද කියලා කීයක්. කීයක් ඔයාට අහලා දාන්න පුළුවන්ද කියලා. බැරි ටික අපි කතා කරමු. දැන්ට try කරන්න. පස්සේ වැරදුනාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔන්න එහෙනම් මං කතාව නවත්තලා මම රෙකෝඩ් එක දානවා. ඔන්න එහෙනම් බලයි අම්මගේ පුතේ. අමාරුයි තමයි. ඒ උනට අල්ලන් ඉන්න. මේක ඔයාට ගොඩ දා ගන්න පුළුවන්. මොකද මගේ පුතේ IELTS exam එකට විතරක් British Council කියත් ඔයා 70000ක් විතර ගෙවන්න ඕනේ. ඒ වගේම එක්සෑම් එක ලියන්නත් රුපියල් 50000කට වැඩිපුර යනවා. ඒ කියන්නේ 1,20,000ක විතර එකක් තමයි අපි මේ සාමාන්‍ය ඔයගොල්ලන්ට ජෙනරල් ඉංග්‍රීසි එක ෆ්‍රී දෙන්නේ. ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න. ඒ වැදිත් ඔය ටේප් ස්ක්‍රිප්ට් මුකුත් නැහැ. රෙකෝඩ් එකයි මේ පේපරේ විතරයි දෙන්නේ. කීයක 1000 පාරක් 15000 පාරක් හරි ඔයා අහලා උත්තරේ දාන්න ඕන. හරි. ඔන්න මම රෙකෝඩ් එක දානවා. දැන් රෙකෝඩ් එක ගන්න try කරන්න බලන්න. The next cot was by choice cots, and this time our testers were pleased to find a cot which is simple to put together, unlike others we looked at. On the minus side, our testers did not like the fact that the side of the cot did not drop down, making it difficult to pick up newborn babies. However, the real problem with this cot was the space between the bars. Our testers found they were too wide and a baby could easily trap his head. We felt this was a real safety hazard, and so we've labelled this one dangerous, I'm afraid. Before you hear the rest of the programme, you have some time to look at questions 18 to 20. Now listen and answer questions 18 to 20. And finally, better news for the mother's choice cot. This cot was slightly different in that although the sidebar did not drop down, the base could be raised or lowered into two different positions, making it safe as well as convenient. The negatives for this one were quite minor. The only niggle everyone had was the fact that it has no wheels, and the only other problem anyone could find was that there were pictures, which were simply stuck on and so it could easily become detached. The makers have now promised to discontinue this practice, as this cot will then be safe in every way. We have made the Mother's Choice cot our best buy. Congratulations, Mother's Choice. So what features should you look for in a baby's cot? Well, obviously, safety is a very important factor, as well as comfort and convenience. We recommend that if you are buying a cot, do make sure that any metal present is not rusted or bent in any way. You should ensure your cot has only rounded or smooth edging without any sharp edges. This is especially important for wooden cots. And now, on to beds for toddlers. That is the end of section 2. You now have half a minute to check your answers. Now turn to section 3.
හරිද? තව එකපාරක් දාන්නද බලන්න. කොහොමද තත්ත්වය බලන්න. Wheels. දැන් ඔයාට පුළුවන් උත්තර ටික ඔයාද try කරන්න නැතිනේ. So they've given this one a verdict of satisfactory. ඔන්න. satisfactory වලින් ඉවර වුණාට පස්සේ ටික තමයි මම මේ ප්ලේ කරන්නේ. 15 16 17 18 19 20ට ඔයාට පුළුවන් ටික try කරන්න. හරියටම කිව්වොත් අහන් ඉන්න ඒ කියන්නේ අර කන පොඩ්ඩක් උරු වෙන්න ඕනේ වැඩේට. විනාඩි 3යි අහන් ඉන්න තියෙන්නේ. හරියට අහන් ඉන්න බැරි වුණාට කමක් නැහැ. අද ඔක්කොම බැරි වුණත් කමක් නැහැ. දැන් මේ සර් එකපාරට ඕවා දැම්මේ නැහැ. හරිද? ඕවා try කරලා ගෙදරදී අහලාම තමයි ඕවා හරියන්නේ. හරිද? තව එකපාරක් try කරමු. ඊට පස්සේ උත්තර ටික කතා කරන්න යන්න. ඔන්න එහෙනම් මම play කරනවා. The next cot was by choice cots. And this time our testers were pleased to find a cot which is simple to put together, unlike others we looked at. On the minus side, our testers did not like the fact that the side of the cot did not drop down, making it difficult to pick up newborn babies. However, the real problem with this cot was the space between the bars. Our testers found they were too wide and a baby could easily trap its head. We felt this was a real safety hazard, and so we've labelled this one dangerous, I'm afraid. Before you hear the rest of the programme, you have some time to look at questions 18 to 20. Now listen and answer questions 18 to 20. And finally, better news for the mother's choice cot. This cot was slightly different in that although the sidebar did not drop down, the base could be raised or lowered into two different positions, making it safe as well as convenient. The negatives for this one were quite minor. The only niggle everyone had was the fact that it had no wheels, and the only other problem anyone could find was that there were pictures, which were simply stuck on and so could easily become detached. The makers have now promised to discontinue this practice, as this cot will then be safe in every way. We have made the Mother's Choice cot our best buy. Congratulations, Mother's Choice. So what features should you look for in a baby's cot? Well, obviously, safety is a very important factor, as well as comfort and convenience. We recommend that if you are buying a cot, do make sure that any metal present is not rusted or bent in any way. You should ensure your cot has only rounded or smooth edging without any sharp edges. This is especially important for wooden cots. And now, on to beds for toddlers. That is the end of section 2. You now have half a minute to check your answers. හරිද? බලමුද? Right. Now turn to section 3. හරි. දැන් බලාගෙන යමු. මෙන්න මේක තමයි මගේ පුතේ අපෙන් කවදා හරි බලාපොරොත්තු වෙන ලෙවල් එකනේ. එතකොට අපි ඔන්න ඔය වගේ හොඳ ස්ටෑන්ඩඩ් ටයිප් එකේ දෙයකට යන්න වෙනවා. හරි. බලන්න. choice cots. දැන් baby safe එකේ තියෙන හොඳ point එක තමයිලු easy to move around. මේකේ උත්තරේ ගත්ත කවුරු හරි ඉන්නවා නම් මට chat එකට දාන්න. දැන් කියන්න බය ඇතිනේ.
ඕකේ මොකක්ද? EC2 මොකක්ද? අන්න හරි. ඔය තියෙන ෂෝක්. මොකක්ද මොකද උත්තරේ? put together. ඔය තියෙන නියමයි. රීසනින් අහලා දාපුවා ඉන්නවා සුපිරිය. ඔන්න ඒ ලෙවල් එකට තමයි මට එන්න ඕනේ. put together එකට එකතු කරන ලේසියිලු මේ baby cot එක. ඕක තියෙන්නේ මෙන්න මෙතන. අපි දැන් යන් tape script එකට. tape script එකේ මගේ පුතේ මෙන්න මෙතන. මේ බලන්න 15. simple to put together කියලා තමයි රෙකෝඩ් එකේ යන්නේ. easy to put together නෙවෙයි. දැන් අපි easy කෑල්ල හැවුවොත් එහෙම අනේ කෝ easy කියලා හැවුවොත් එහෙම උත්තරේ හම්බෙන්නේ නැහැ. easy to put together කියලා නෙමෙයි තියෙන්නේ කොහොමද? simple to put together කියලා. ඊට පස්සේ side did not drop down කියලා කියනවා. ඊට පස්සේ spaces between the bars were මේ බාර් ගොඩක් තියනවලු. ඒ බාර් ගොඩ ඇතුලේ තියෙන ස්පේසස් කොහොමද කියලා යහන්නේ. මොකද්ද පුතේ උත්තරේ? අන්න හරි. too wide. ශානියමයි කට්ටිය. ගොඩාක් පුළුල්ලු. too wide. ගොඩක් පුළුල්. too wide. ඒක ටේප් ස්ක්‍රිප්ට් එකේ තියෙන්නේ මක පුතේ මෙන්න මෙතන. මේ තියෙන the cot was the space between bar. Our test found that they were too wide. එක ළඟ නෑ. අපේ පර්යේෂණ වලින් හොයාගෙන තියෙනවා ඒව ගොඩක් පුළුල් කියලා. too wide. ඊට පස්සේ මගේ පුතේ verdict එක මොකද්ද? විසඳුම මේවට. විසඳුම කියන්නේ අන්තිම ප්‍රතිඵලය. අන්න හරි. නිගමනය මොකද්ද? මේක භයානක වෙන්න පුළුවන්. dangerous. මේක භයානක වෙන්න පුළුවන්. තියෙන්නේ මෙන්න මෙතන. ඒකේ වගේ පුතේ verdict කියන වචනේ නෑ මේ බලන්න. We felt this was a real safety hazard. අපිට මේක දැනුණා ගොඩක් ආරක්ෂිත නමුත් භයානක දෙයක් විදියට. So we labeled ආරක්ෂිත වෙන්න ඕනේ නමුත් භයානක දෙයක් විදියට. So we labeled this one dangerous. ඉතින් අපි මේක ලේබල් කරා මේක ගොඩක් dangerous දෙයක් විදියට. සුපිරි. ඊට පස්සේ mother's choice කියන එක ඒකේ good point එක දීලා තියෙනවා. base of cot could be moved. ඊට පස්සේ මේකේ problem එක did not have any 18ට මොකද්ද මගේ පුතේ? මේකේ මොනවද නැහැ කියන්නේ? අන්න හරි. did not have any wheels. මේකේ රෝද මුකුත් නැහැලු. tape script එකේ බැලුවොත් එහෙම ඒක මේ ගොඩාක් ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ ටික ඔහේ කියවනවා. ඊට පස්සේ තමයි තියෙන්නේ it has no wheels. ඒකේ රෝද මුකුත් නැහැලු. ඒක ලොකු ප්‍රශ්නයක්. ඊට පස්සේ verdict එක නිගමනය මොකක්ද? අන්න හරි. නිගමනය ඇවිල්ලා best buy. මේගොල්ලෝ මිලදී අරන් තියෙන හොඳම දේ තමයිලු මේක. best buy. verdict එක තියෙන්නේ මගේ පුතේ අන්තිම හරියේ. verdict කියන වචනේ නෑ මේ දේ. we have made the mother's choice called our best buy. අපේ best buy එක කියලා අපි මේක හඳුන්වනවා. ඒ කියන්නේ අපේ තියෙන product වලින් වැඩිපුරම විකිලා තියෙන්නේ ඔක. ඊට පස්සේ අන්තිම එක one word only answer එකක් දෙන්න ඕනේ. metal should be rusted or bent. මේ metal එක තවන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නැත්නම් rusted වෙන්න ඕනේ. edges of the cot. මේ cot එකේ තියෙන දාර ටික should not be මෙහෙම නොවිය යුතුයි. should not be කොහොමද පුතේ එන්නේ? පොඩි ළමයින්ටනේ කැපෙන්න බෑ. අන්න හරි should not be මොකද්ද? sharp.
චූටි අයට හදනේවනේ. මේවා තියෙන මේ දාර කැපෙන්න වගේ තිබ්බොත් එහෙනම් මොකද වෙන්නේ? නේද? එහෙනම් should not be sharp. ඔන්න ඔහමයි උත්තර ටිකේ. දැනට පේපරේ print නැති අද අලුතෙන් ආව මගේ පුතාලා ඇතිනේ ඕන තරම්. ඒගොල්ලෝ සාමාන්‍ය ආන්සර් එක දාගන්න ඊට පස්සේ ඕක පොඩ්ඩක් try කරන්න. අන්න ඒකයි වෙන්න ඕනේ. හරි. මෙහෙම එකක් තමයි මේ කියන්නේ. මේකට මම try එකක් දීලා බලන්න ඕනේ. එතකොට මට මේ record එක ඇහුවට පස්සේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. බැරි කමක් නැහැ. දැන් අපි reading writing කියන එක මගේ පුතේ O level වලදී කරනවානේ. right. ඔන්න ඔය set එක හරියද? right. අද මගේ පුතේ මම ඔය ප්‍රධාන වශයෙන් අයිඩියා එකක් තමයි ගත්තේ. අයිඩියා එකක් තමයි දුන්නේ කොහොමද ඔයාලට වැඩේ වෙන්නේ කියලා. හරිද? IELTS වල මගේ පුතේ දැන් අද කතා කළේ listening විතරයි. listening විතරක් නෙමෙයි. speaking තියෙනවා. speaking වලටත් වඩා reading writing තියෙනවා. reading ඇවිල්ලා reading එකක් එහෙම කරන්න සෑහෙන නැහින්න ඕනවා. ඒ හින්දා දැම්ම ඉඳන් තාම අපේ ඕල ඒ ලෙවල් එකෙන් පටන් ගත්තේ නැහැනේ. අපිට මේ නොවැම්බර් සහ දෙසැම්බර් මාස දෙක ඕකට ෆුල් ටයිම් වැඩේට ගොඩ දාගන්න යොදවන්න පුළුවන්. තේරුණාද මං කියන එක? ඒ මාස දෙකේ ඔයා ඒකට ගොඩ දාගත්තොත් ඊට පස්සේ ජනවාරි ඉඳන් ඉස්කෝලේ පටන් ගත්තට පස්සේ ඔයාට මේක ෆැමිලිය පුතේ. තේරුණාද? සතියේ දවස් දෙකක් යන එකක් ජෙනරල් එක අනිත් එක මේක තව රයිටින් ක්ලාස් එකක් විදිහට සඳරයකටත් මම පුතාලට එන්න chance එක දෙනවා. ඒකේ වෙනම ජෙනරල් ඉංග්‍රීසි වලට දාලා රයිටින් තව ඉංග්‍රීසි දියුණු කරගන්න ඕනේ රයිටින් ඒ ටිකත් වෙනවනේ. ඒතකොට සතියේ දවස් 3යි. සඳරය, අඟහරුවාදරය සහ බ්‍රහස්පතින්දරය. බ්‍රහස්පතින්ද අපේ ස්පෝකන් වැඩෙත් වෙනවා. අපි දැන් මේ වෙනකන් කතා කරානේ. විවිධ මාතෘකා ගැන. ස්පෝකන් ලිස්නින්, ස්පීකින් ලිස්නින් ඒ ඔක්කොම යනවා. ගොඩක් මම බ්‍රහස්පතින්දට දැන් අර අපි ස්පෝකන් කෝස් එකෙන් සාමාන්‍ය බේසික් සෙට් එක ඉගෙන ගත්තානේ ඇඩ්වාන්ස් සෙට් එක. මේ ඇවිල්ලා ඇඩ්වාන්ස් එකෙත් ඇඩ්වාන්ස් එක IELTS කියලා කියන්නේ. මේ වගේ ලෙවල් එකකට මම හිතනවා ඕගොල්ලන්ට දැන් යන්න පුළුවන් ඒ මානසිකත්වයේ ඉන්නවා කියලා. මොකද මම කලින් කෝසස් ඉවර කරාට පස්සේ වගේ උතේ ඊළඟ බැච් එක පටන් ගත්ත මිසක් ඒ බැච් එක ඉම්ප්‍රූව් කරේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ තිබ්බ දැනුම් මට්ටමත් එක්ක. නමුත් ඔයාලට යම්කිසි දෙයක් මේ වගේ ලොකු ලෙවල් එකක්. මෙතනින් එහාට ආයේ ඉංග්‍රීසි වල යන ලෙවල් එක යන ලෙවල් එක නැහැ. ඔයා මේ ලෙවල් එකට ගියා කියන්නේ ඔයා නිකන් අර හිණි පෙත්තරම ගියා වගේ තමයි. හරිද? ඉස්සරහට ගොඩක් අමාරු වෙයි වැඩේ. පොඩ්ඩක් නැහින්න වෙයි. නමුත් මං කියන්නේ ඔයා නොවැම්බර් සහ දෙසැම්බර් මාස දෙකේ හරියට IELTS වැඩේට නැහුණොත් ජෙනරල් ඉංග්‍රීසි එක සාමාන්‍ය කරයි යන එකනේ. ජෙනරල් ඉංග්‍රීසි එකේ පේපරේ වාට දැන් අයිඩියා එකක් තියෙනවා. අපි දැන් සාමාන්‍යයෙන් තුන්වෙනි පේපරේ වගේ කරලා ඉවරයි. හතරවෙනි පේපරේ වගේ තමයි මේ මාසේ ඊට පස්සේ පටන් ගන්න තියෙන්නේ. ජෙනරල් ඉංග්‍රීසි එක දැන් වා පත්තියන් වෙලා හරි. ස්පෝකන් කෝස් එකත් එහෙම ඉවර වෙනවනේ. IELTS වලට පොඩ්ඩක් ලොකු අවධානයක් දෙන්න. මොකද මම අර කලින් කිව්වා වගේ ඒක සෑහෙන මුදලක් වියදම් වෙන ලංකාවේ ලොකු බිස්නස් එකක් වෙලා තියෙන දෙයක්. සාමාන්‍යයෙන් බ්‍රිටිෂ් කවුන්සිල් එකේ මගේ පුතේ මාස දෙකට 72000ක් තමයි ක්ලාස් ෆීස් එක. ඔය වගේ එකක එහෙම වෙලා ට්‍රාන්ස්ක්‍රිප්ට් එකක්වත් දෙන්නේ නැහැ. ටේප් ස්ක්‍රිප්ට් එකක්වත් දෙන්නේ නැහැ හොඳේ. ඒ හින්දා ඔයාලගේ රෙකෝඩ් එකට මේ ගෲප් එකට දාලා තියෙන එක පැත්තක් අපි කළානේ අනිත් පැත්තත් print out එකක් අරන් රෙකෝඩ් එක ගෲප් එකේ තියෙන ඒක කරන්න සහ අද අපි කරමු IELTS වීඩියෝ එක තියෙන අන්නේ වීඩියෝ එක මම දාන්නම් ඒකත් පොඩ්ඩක් බලන්න ඔයාලට එතකොට ජෙනරල් ඉංග්‍රීසි එක අඟහරුවාදරය 9:30 ඉඳන් යනවා ස්පෝකන් එක සහ IELTS එක බ්‍රහස්පතින්දා 9:30 ඉඳන් යනවා අද මම පොඩ්ඩක් 9ට ගත්තේ පොඩි ස්ටාර්ට් එකක් ලස්සනට ගන්න ඕනේ හින්දා නිවියන හිල්ල ඕගොල්ලන් නිදිමත එන්න කලින් මොකද අද වැඩේ අමාරුයිනේ. අර නිකන් සාමාන්‍ය O level කරපු සෙමිනාර් එකක් වගේ නෙමෙයි මේක තේරුම් ගන්න සෑහෙන ඉංග්‍රීසි දැනුමක් ඔයාලට තියෙන්නත් ඕනේ.
අද කරපු වැඩි තේරුම් ගන්න. ඒ හින්දා ඔන්න ඔය දෙකට අමතරව රචනා ලියන්න, ලෙටර්ස් ලියන ඒ ටික මතක් කරගන්න, ජෙනරල් ඉංග්‍රීසි වල රයිටින් ටිකට රයිටින් වලින් ලකුණු 65ක් එනවා මගේ පුතේ සම්පූර්ණ පේපරේ ලකුණු 200. ඒ ටිකට වෙනම සඳ ක්ලාස් එකකුත් යනවා. ඔයගලන්ට ක්ලාසස් 3ක් යනවා මේ මාසෙ ඉඳන්. ඒ දෙකෙන් සඳුදායි අඟහරුවාදායි යන ක්ලාසස් දෙක ඔයාලට දැන් ටිකක් හුරුයි. හුරු නැත්තේ බ්‍රහස්පතින්දගේ ඔයා ස්පීකින් කරලා තියෙනවා. අර IELTS කියන අලුත් මාතෘකාවක්නේ. ඔන්න ඔය මාතෘකාවට අපි මේ මාස දෙකේ පොඩ්ඩක් මහන්සි වෙමු. එතකොට ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඒ ගැම්මෙන් ඔයා A level කරන්න යනවා කියන්නේ සුපිරි. හරිද? ඊට පස්සේ ආයි ජනවාරි ඉඳන් එහෙම මම IELTS සම්පූර්ණ පේපරේ දානවා රීඩින් ලිසනින් ඔක්කොම ටික. ඔයා සම්පූර්ණ පේපරේ කරනවා. ඊට පස්සේ අපි ඩිස්කස් කරන්න තියෙන්නේ. හරියන්නේ නැහැ A level පේපර් එකක් දැන් ඔය අපි ජෙනරල් ඉංග්‍රීසි කරන්නේ. එන්නේ වගේ දානවා වගේ. හරිද? ඒ හින්දා A level එකට එමු මේ මාස දෙකේ මහන්සිලා. මේ මාස දෙකේ රීඩින් එකක් හොඳට කරලා, ලිස්නින් එකක් හොඳට කරලා, රයිටින් හොඳට කරලා, මෙහෙම එන්නේ ටික පොලිෂ් කරගමු. ඊට පස්සේ සම්පූර්ණ පේපරේ පිටු 40ක විතර පේපරයක් මම දානවා. ඒක print කරගත්තා ගලා ඊට පස්සේ ඩිස්කස් කරා. ඊට පස්සේ තියෙන ප්‍රැක්ටිස් කිරිල්ලක්. මුලින් තමයි ෆස්ට් ස්ටේජ් එකනේ ගහ ගන්න ඕනේ කියන්නේ. ගොඩක් අය IELTS වල ලක්ෂ ගණන් වේදම් කරනවා. අර මම කිව්වා මගේ යාළුවත් IELTS 5 පාරක් කරා. නිකමට හිතන්න. 50000 ඒවා පහක් කීයද? 250000. සල්ලි තියෙන ඒගොල්ලන්ට ඇති වෙන්න 138 ඒදවල වස්තුනකුත් තියෙනවා. 250000 ක්ලාස් වලට 70000 ගානේ 5 පාරක් ගියා කියන්නේ 350000. ඔක්කොම ලක්ෂ 6ක්. කැනඩා යන්නත් සාමාන්‍ය කෝටි කමාරක් විතර ඕනේ. ඒක ඇත්ත. නමුත් එක්සෑම් එකකට ලක්ෂ 6ක් වේදම් කිරීම සහ ඒක දැන් 5 පාරක් කරන්න ඒ ළමයට අවුරුදු 2කමාරක් විතර ගියා. එක පාට නිකන් අද දාලා අනිත් පැත්තට රිසල්ට් මේ ලියන්න පුළුවන් වෙන්නේ නැහැ IELTS වල. හරිද? එන්නේ වගේ මේ එක්සෑම් එකේ වටිනාකම මේ ක්ලාස් එකේ වටිනාකම තේරුම් ගන්න මුලින් ඕගොල්ලෝ සර්ච් කරලා බලන්න IELTS වල ක්ලාසස් කොහොමද, ක්ලාස් ෆීස් කොහොමද කියලා. ඇත්තටම මේ O level batch එකේ මට යමක් කරගන්න පුළුවන් ළමයි ඉන්නවා කියලා හිතෙච්ච හින්දා තමයි මම මේක පටන් ගත්තේ. නැත්නම් O level වලින් ඉවර කරලා ජෙනරල් ඉංග්‍රීසි එක විතරක් කරනවා. ක්ලාස් ෆීස් එකත් 1500ක් වගේ දානවා. නමුත් අර මේ වගේ වටිනාකමක් දෙන්න ඕනේ ළමයි පිරිසක් ඉන්නවා කියලා මට තේරුණා. ඒකයි මම ඒ වටිනාකම දෙන්නේ. හරිද? සර්ච් කරලා බලන්න නැති වෙන්න ලිස්නින් එකේ ඉතුරු සෙට් එකක් කරන්න සහ රෙජිස්ටර් වෙන මගේ පුතාලට ලබන සතියේ අඟහරුවාදා ඉඳන් අපි නොවැම්බර් මාසේ ක්ලාසස් ටික පටන් ගන්නවා. ඒ හින්දා හිමීට රෙජිස්ටර් වෙන්න ඉක්මනට ඒගොල්ලන්ට මම සම්පූර්ණ IELTS පේපර් එකක් reading listening ඔක්කොම තියෙන ලොකු පේපර් එකක්. හොඳ ඒක පොඩි එකක් නෙමෙයි, එන්න ලොකු පේපර් එකක්. ලොකු පේපර් එකක් දානවා. සම්පූර්ණ එකක් reading listening speaking writing. එතකොට ඔයාලට තේරුම් ගන්න හැකි මම කවදා හරි පේපර් එකක් IELTS කරොත් එහෙම මම මේ රුපියල් 50000ක් දීලා කරන්නේ මෙන්න මේ පේපරේනේ. මේක හරියට කරගන්න පුළුවන් නම් මට පුළුවන් නේ කියන කොන්ෆිඩන්ස් එක තමන්ට එනවා. හරිද? ඇත්තම කතාව මගේ උතේ රුපියල් 50000ක් විතර දීලා කරන පේපරේ තමයි පළවෙනි දවසේ ඉඳන් ඔයාලට කරගෙන යන්නේ. ඒකේ අපි ලස්සනට රීඩින් රයිටින් ලිසනින් ස්පීකින් ඒ ටික හරියට කවර් කරා යන්න. හරි. මේ මාසේ පොඩ්ඩක් දැන් තාම A level වල ලොකු බරක් දැල්ලා නැහැනේ. නොවැම්බර් දෙසැම්බර් වල මහන්සි වෙන්න IELTS වලට. මොකද ඒක කවදාවත් ජීවිතේ ඒක ගැරන්ටි කරන්න පුළුවන්. ජීවිතේ කවදාවත් ඒ මහන්සිය අපත යන්නේ නැහැ. මට අදටත් A level වලට කරපු ඒවට වඩා IELTS වලට නැහිච්ච නැහිල්ලට මට අදටත් ඒ දේවල් මතකයි. A level ඒ තුන තියෙනවා. A level වලින් පස්සේ A level වලට අවුරුදු දෙකක් නැහුණානේ. ඒ තුරන් නැත්තම් යුනිවර්සිටි යන්න බෑනේ. ඒකයි කොළඹ යුනිවර්සිටි කොහොමවත් යන්න බෑනේ. ඊටත් වඩා මාස 3ක් 4ක් විතර තමයි මම IELTS වලට නැහුනේ. ඒ නැහිච්ච නැහිල්ල A level අන්තිම කාලේ පාඩම් කරාටත් වඩා මම නැහෙන්න උනා. ලොකු රිසල්ට් එකකට යන්න. හරිද? ඒ හින්දා හිතට ගන්න මේක තමන් ගොඩ දානවා කියලා. හරියට නොවැම්බර් දෙසැම්බර් මාස දෙකයි ක්ලාස් ෆීස් ගත්ත රුපියල් 4000නේ. රුපියල් 50000ක් 70000ක් නෙමෙයි. හරියට මේ මාස දෙකේ ඔයා නැහුනොත් මට මේ ගොඩ දා ගන්න පුළුවන් කියලා ජනවාරි ඉඳන් ඔයාට තියෙන්නේ ප්‍රැක්ටිස් කරන්න විතරයි. මාස දෙකක් නැහින්න ඕනේ. මොකෝ පළවෙනි පේපර් 2 3 වගේ ඩිස්කස් කරන ගමන් පොඩ්ඩක් නැහිලා තියෙනවා.
එහෙනම් එහෙම කරමු. හරි. මම හිතනවා අද ඇත්තටම වැඩක් වෙන්නේ නැති කියලා. චුට්ටක් බෝරින් වෙනදාට අපි කතා කරගෙන ඉංග්‍රීසි කතා කරගෙන මම ලිස්නින් අහනවා. එහෙම ටිකක් ඉන්ටරෙස්ටිං නේ වැඩේ යන්නේ. නමුත් අර ගොඩාක් පුතාලා ඉල්ලලා තිබ්බා සර් අනේ IELTS එක කරන්නකෝ. අපිට ලොකු වත්කමක් නැහැ එහෙම කරන්න කියලා. ඇත්තටම මගේ පුතේ මාත් 2018 IELTS ලිව්වේ. මට 8.5 තියෙනවා. ඒ 2018 ලියද්දි එක්සෑම් එක මල් ලියද්දි රුපියල් 20000යි. 24000යි sorry. ක්ලාසස් නම් 36000ක්ද කොහෙද තිබ්බේ ඒ දවස්වල. දැන් ක්ලාසස් කෙලින්ම 72000ක් වෙලා කෝස් මේ එක්සෑම් එක ලියන්න එකපාරකට රුපියල් 56000ක් විතර වෙනවා දැන් ලංකාවේ උද්දමනය ආරෝමයවත් එක්ක. ක්ලාසස් ගියා කියලා මගේ පුතේ ඔය ටේප් ස්ක්‍රිප්ට් මුකුත් හම්බෙන්නේ නැහැ. ඕනනම් දැන්ට ක්ලාස් යන අයියලාගෙන් අහලා බලන්න බ්‍රිටිෂ් කවුන්සිල් ගියත් එච්චර තමයි. ඒගොල්ලෝ රෙකෝඩ් එක දෙනවා. Okay, you can study. Self study is the best way to achieve the IELTS කියලා කියන එච්චරයි. ඒ කියන්නේ ඉතින් තනියෙන් ඉගෙන ගනින් කියලා තමයි කියන්නේ. හරිද? ගයිඩන්ස් නැහැ. එහෙනම් හොඳට වටපිටාව අහලා බලලා හැමෝගෙම අහලා IELTS අරෝමියෝ ටික බලලා වැඩේට එන්ට වෙන්න ලබන සතියේ ඉඳන් ලබන සතියේ ඉඳන් ලස්සන්ට සතියේ දවස් 3 ගානේ ඔය විදිහට යනවා. එතකොට ඔක්කොම ගත්තොත් දවස් 9ක් 10ක් විතර ලබන සතියේ ඉඳන් ලස්සන්ට අපි වැඩේ යනවා. හරිද? IELTS ෆුල් පේපර් එකක් දානවා මගේ පුතේ රෙජිස්ටර් වෙච්ච දවසේම. ඒක අනිවාර්යෙන් print කරන් තියාගන්න. බ්‍රහස්පතින්දා වැඩේට ඒක ඕනේ. අඟහරුවාදට ජෙනරල් ඉංග්‍රීසි පේපරේ අර අන්තිම ටිකනේ තියෙන්නේ. ඒකේ අලුත් පේපර් එකක් පටන් ගන්නවා. ඒ අතර රයිටින් ටිකත් එහෙම ෂේප් එක කවර් කරයි යන්න. හරි. මම හිතනවා පැහැදිලියි කියලා. කෝස් එක ඉවර වෙච්ච අයට ඒගොල්ලන්ගේ අර පරණ ගෲප් එකට දායි ඔක්කොම ටික අර කලින් කෝස් එක ඉවර වෙච්ච අයට ඒ ගෲප් එකත් එක්ක ඒගොල්ලෝ අප්ඩේට් එකේ ඉන්නේ ඒ කෝස් එක ගැන විස්තර මේ ඇවිල්ලා අපි නොවැම්බර් ඉඳන් යන වැඩපිළිවෙල තමයි මම ඔය කිව්වේ. හරිද? ඒ ඔක්කොම විස්තර ටික ඒ ගෲප් හරහා දැනුවත් වෙමු. ගෲප් එකට ඔක්කොම විස්තර ටික දායි. දැන්ට මම රෙකෝඩ් එකක් දාලා තියෙනවා සහ අද අපි මේ කරපු වීඩියෝ එකේ මම දාන්නම් ඒක සහ රෙජිස්ටර් වෙන හැටි දාන්නම්. හරි. එහෙනම් මගේ පුතේ අපි ලබන අඟහරුවාදා රෑ 9 මාට හම්බ වෙනවා ලියාපදිංචි පන්තියේ. මේ අඟහරුවාදායි අදිනුයි ෆ්‍රී සෙමිනාර්ස් ඉවරයි. IELTS කෝඩ දා ගන්නවා කියන මාතෘකාවෙන් හොඳට හොයලා බලලා හොඳට හොයලා බලලා ලියාපදිංචි. හරි. එහෙනම් අපි ලබන අඟහරුවාදා රෑ 9 මාට හම්බෙමු. දලුස්සන්නේ හැමෝටම good night එහෙනම්.